හරි මේ වීඩියෝ එකේ කතා කරන්නේ Maven trading prop firm එක ගැන. එතකොට මම මේ ඇවිල්ලා තියෙන maventrading.com කියන වෙබ්සයිට් එකට ඔයගලන්ට පුළුවන් Google search කරලා එන්න Maven trading prop firm එකට. එතකොට මේකට ආවට පස්සේ ඔයගලන්ට පේනවා මේකේ ඉන්ටර්ෆේස් එකේ තියෙනවා ඔයගලන්ට මේගොල්ලන්ගේ ඩේටාස් වගේක් දාලා තියෙනවා. ඊට අමතරව ඔයගලන්ට තියෙනවා මේකේ buy now සහ join the action කියලා options දෙකක්. මුලින් buy now කියලා කියන්නේ මේගොල්ලන්ගේ package එකක් buy කරනවා නම් ඔයගොල්ලෝ ගන්න ඕනේ ෆලෝ කරන්න ඕන මෙතඩ් එක සහ join the action කියලා කියන්නේ ඒගොල්ලන්ගේ Discord group එකට යන්න පුළුවන්. හරිද? ඒකට Discord group එකට ඔයගොල්ලන්ට මේක හරහා join වෙන්න පුළුවන්. හරි. එතකොට මේක මුලින්ම කියන්න ඕනේ මේක funded company එකක්. නැත්නම් අපි කියනවා prop firm company එකක්. එහෙම නැතුව මේක broker කෙනෙක් නෙමෙයි. හරිද? මේ Maven trading, ftmo, funded next. එතකොට the funded trader මේ කිසිම එකක්වත් මේගොල්ලෝ brokers ලා නෙමෙයි මේගොල්ලෝ prop firm companies. හරිද? එතකොට මේගොල්ලෝ prop firm companies ඔයගලන්ට forex trade කරන්න අවශ්‍ය කරන fund එක තමයි මේගොල්ලෝ issue කරන්නේ. හරි. එතකොට මේගොල්ලන්ගේ බැලුවොත් අපි මේ buy now කරන්න කලින් අනිවාර්යයෙන්ම මේගොල්ලන්ගේ මොනවද තියෙන packages ගැන විස්තර ටිකක් දැනගෙන යමු. ඒක තමයි මෙතනදී විශේෂයෙන් කතා කරන්නේ. Maven trading ගැන ගොඩක් අය වීඩියෝ එකක් ඉල්ලලා තිබුණා. ඒ නිසා තමයි මේ වීඩියෝ එක කරන්නේ. හරි make your choice ඊට පස්සේ ඒගොල්ලන්ට පේනවද අවස්ථා දෙකක් දීලා තියෙනවා ඒගොල්ලෝ standard සහ pro කියලා standard සහ pro කියලා ඒගොල්ලන්ගේ තියෙනවා options දෙකක්. එතකොට standard එකේ තමයි අපි මුලින්ම කතා කරන් යන්නේ. එතකොට බලමු මේකේ තියෙනවා step 1 සහ step 2 කියලා අවස්ථා දෙකක් අර සාමාන්‍යයෙන් අපි දන්නවා මේ phase 1 සහ phase 2 කියලා තියෙනවා වගේ මේකේ තියෙන step 1 සහ step 2 කියලා process දෙකක් තියෙනවා. එතකොට අපි මුලින් step 1 එක බලමු. ඒක බලන්න කලින් ඕගොල්ලන්ට පේනවද ඒගොල්ලන් ඉෂුව කරලා තියෙන accounts වල volumes දාලා තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලන් minimum account එක දීලා තියෙනවා 2k වලින්. ඒ කියන්නේ ඩොලර් 2000ක account එකේ ඉඳලා ඔයගලන්ට පේනවද ඩොලර් ලක්ෂ 2 වෙනකන් 200k වෙනකන් ඒගොල්ලෝ account ඔයගලන්ට ඉෂුව කරනවා කියලා දාලා තියෙනවා. එතකොට මේගොල්ලෝ තමයි මම දැන්ට කරලා තියෙන රිවිව්ස් අතරින් අඩුම account එක දෙන අය. හරිද? minimum account එක දෙන අය තමයි මේගොල්ලෝ වෙන්නේ. එතකොට මේගොල්ලන්ගේ බලන්න 2k account එකක fee එක දීලා තියෙනවා මෙතන ඩොලර් 30ක් කියලා. එතකොට මේ තියෙන්නේ ඩිස්කවුන්ට් එකක් නැතුව ඒගොල්ලන් ගන්න සමහර කාලවලදී දැන් ඩිසෙම්බර් එහෙම සීසන් එකට ඒගොල්ලෝ අනිවාර්යෙන් ඩිස්කවුන්ට් දෙනවා. ඒතර ඩිස්කවුන්ට් එකක් දුන්නාම මේකටත් වඩා ගණන් අඩුවෙන් ඕගලන්ට අනිවාර්යෙන් ගන්න පුළුවන්. ඒතර පොඩ්ඩක් Google එකේ සර්ච් කරලා බලන්න. එහෙම නැත්නම් ඕගොල්ලෝ Discord එකට join වෙලා ඒක හරහා රික්වෙස්ට් කරලා බලන්න ඒගොල්ලන්ගේ මොනවාද මේ ඩිස්කවුන්ට් කෝඩ් එහෙම ගන්න පුළුවන්ද කියලා බයි කරන කාලෙක. හරි එතකොට ඒගොල්ලන්ගේ අඩුම account එක 2000 තියෙන්නේ. එතකොට 5000 10000 20000 50000 ලක්ෂය සහ ලක්ෂ දෙක කියලා ආදි වශයෙන් ඒගොල්ලන්ගේ accounts වර්ග තියෙනවා. එතකොට step 2 step 1 කියලා කියන්නේ වර්ග දෙකක් නෙමෙයි. එතකොට එකම standard එකේම පළවෙනි step එක සහ දෙවෙනි step එක. එතකොට ඔයා මේකෙන් කැමති එකක් තෝරගන්න ඕනේ. ඉතින් මම හැම වෙලේම recommend කරන්නේ ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් අඩුම account එකට යන්න කියලා. එතකොට මෙතනදී නම් 200k එකට යනවට වඩා මම හිතනවා 500k වගේ එකට යන එක ඔයගලන්ට හොඳයි. මොකද 200k කියන ඔයගලන්ට ඉන්ඩිවිජුවල් උනත් සාමාන්‍යයෙන් ඩිපොසිට් කරගන්න පුළුවන් බැලන්ස් එකක් නිසා. ඒතර 500k එකක් ගැන අපි කතා කරගෙන යමු. එතකොට ඒකේ ඔයගලන්ට පේනවද මම 500k එක තියෙනවා. ඊට පස්සේ 10k එකක් තියෙනවා. ඒතර 10k 500k නෙමෙයි. මෙතන මේ 5k වෙන්න ඕනේ. මෙතන 10k තියෙනවා. ඒතර 10k එකේ ඔයගලන්ට පේනවද fee එක තියෙන්නේ ඩොලර් 75යි. හරිද? ඩොලර් 75ක fee එකක් තමයි 10k එකට දීලා තියෙන්නේ. එතකොට මේ ස්ටෑන්ඩඩ් එකේදී හොඳ. එතකොට normally ඔයගොල්ලෝ දන්නවා ඩොලර් අපි FTM එකත් එක්ක කම්පෙයාර් කරලා බලුවොත් ඒකේ 10k account එකකට ඔයගොල්ලන් ඩොලර් 164ක් යනවා. එතකොට මේක ටිකක් භාගයක්ම අඩුයි. හරිද? එතකොට ඒකේ පොඩි වෙනසක් තියෙනවා. නමුත් මේක 2021 වගේ පටන් ගත්ත ප්‍රොප්ලම් කම්පැනි එකක් කියලා අමතක කරන්න එපා. අපි 10k account එක ගැන පොඩ්ඩක් කතා කරගෙන යමු. ඒතකොට ඔයගොල්ලන්ට අනිත් ඒවාත් ගලප ගන්න පුළුවන්. හරි එතකොට මේකේ fee එක 75 වාමක බයි කරනවා නම් එතකොට අපිට වැදගත්ම දේවල් මොනවාද මේකේ තියෙන දේවල් කියලා බැලුවොත් maximum trading days ඒ කියන්නේ ඔයගලන්ට මේකේ ඇත්තරම trading days වල limit එකක් දීලා නැහැ ඒක infinite දීලා තියෙනවා ඔයගලන්ට මේ account එකක් buy කරලා ඕන තරම් කාලයක් ඒගොල්ලන්ගේ rules කඩන්න නැතුව trade කරලා යන්න පුළුවන් හරිද ඔයගොල්ලන්ගේ step 1 එක හෝ step 2 එක අනිවාර්යෙන් ඕන තරම් කාලයක් කරලා යන්න පුළුවන් කියන එකයි ඒකේ තේරුම තියෙන්නේ ඊට පස්සේ overall drawdown එක දීලා තියෙනවා ඒතර overall drawdown එක කියලා කියන්නේ maximum drawdown එක එතකොට ඒක 105ක් කියලා දීලා තියෙනවා එතකොට ඒක trailing drawdown එකක් තමයි දීලා තියෙන්නේ 105ක් මේ step 1 එක තමයි අපි මේ කතා කරලා යන්නේ ඊට පස්සේ ස්ටෑන්ඩඩ් වල ස්ටෙප් 1 කියන එක තමයි කතා කරන්නේ. ඊට පස්සේ ඩේලි ඩ්‍රෝඩවුන් එක දීලා තියෙනවා ඉක්වලිටි බේස් කියලා දීලා තියෙනවා. ඊට පස්සේ මිනිමම් ප්‍රොෆිට් ස්ලිප් එක දීලා තියෙනවා. ඒ කියන්නේ
80% ඔයගලන්ට ප්‍රොෆිට් එක ගන්න පුළුවන් කියලා මෙතනින් පැහැදිලි කරලා තියෙනවා. ඊට පස්සේ මිනිමම් ට්‍රේඩින් ඩේස් 0, ඒ කියන්නේ අඩුම තරම ඒගොල්ලෝ දීලා නැහැ ට්‍රේඩින් ඔයගලන් අවම වශයෙන් ට්‍රේඩ් කරන්න ඕන දවස් ගණනක් දීලා නැහැ. ඊට පස්සේ ෆ්‍රීකවන්සි එක දීලා තියෙනවා. දවස් 14. ඒ කියන්නේ ඔයගලන් දවස් 14න් 14ට, ඒ කියන්නේ සති දෙකෙන් දෙකට ඔයගලන්ගේ පේ අවුට්ස් ගන්න පුළුවන්. මේකේ විත්ඩ්‍රෝ ගැන ප්‍රශ්නයක් නැහැ. විත්ඩ්‍රෝ ගන්න අය ඉන්නවා. දැන් අපේ මෙන්ටර්ෂිප් කරන අය ඉන්නවා. මේක මේවන් ට්‍රේඩින් කරන අය ඉන්නවා. ඒකට ඒගොල්ලන්ගේ විත්ඩ්‍රෝ වල ගැටලුවක් වෙලා නැහැ දැනට. හරිද? ඒ නිසා ඒක දැන්ට මට රෙකමන්ඩ් කරන්න පුළුවන් විත්ඩ්‍රෝ දෙනවා කියලා. හරි, ඊට පස්සේ ඔයගලන්ට පේනවද නිවුස් ට්‍රේඩින් allowed එකට ගොඩක් වැඩ තියෙන ප්‍රශ්න මේක නිවුස් ට්‍රේඩ් කරන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ. එතකොට එක්ස්පර්ට් ඇඩ්වයිසර්ස් EAs ලා පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ වීකෙන්ඩ් එකේ හෝල්ඩ් කරන්න පුළුවන්. ඒක ටිකක් වාසි ස්විං ට්‍රේඩ් කරන අයට ගොඩක් වැදගත් වෙන අවස්ථාවක්. වීකෙන්ඩ් එකේ හෝල්ඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ යුනික් බයිබැක් ෆීචර් එක තියෙනවා. අපි ඒක අන්තිමට කතා කරමු. මොකද්ද මේ බයිබැක් ෆීචර් එක කියන්නේ කියලා. ඊට පස්සේ ඔයගලන්ට පේනවද 10k account එකේ profit target එක තියෙනවා 108ක profit target එකක් ඒගොල්ලෝ දෙනවා. ඒ කියන්නේ අපි කිව්වොත් 108ක් කියන්නේ 10 account එකකින් ඩොලර් 800ක් වෙනවා. ඊට පස්සේ draw down එක දීලා තියෙනවා. ඒතකොට draw down එක තියෙනවා 105ක draw down එකක්. ඒ කියන්නේ ඩොලර් 500ක්. daily draw down එක දීලා තියෙනවා ඩොලර් 300ක්. ඒ කියන්නේ දවසකදී ඔයාලට 103ක් draw down එක පිටිපස්සට යන්න බෑ. ඒ කියන්නේ maximum draw down එකට ඔයාගේ මුළු account එකෙන් ඩොලර් 500ක් වෙනකම් ඕගලන්ට account එක තියාගෙන හිටියගේ 500 ඉක්මවපු ගමන් ඕගලන්ගේ account එක suspend වෙලා යනවා. හරි, එතකොට ඒක තමයි step 1 එකේදී තියෙන්නේ. එතකොට ඕගොල්ලෝ මේක තමයි මුලින්ම කරන්න ඕනේ බේස් එක. එතකොට මේ step 1 එක පාස් කර ගන්න ඕනේ මේ 8% කියන profit target එක. ඊට පස්සේ යන්න ඕනේ step 2 කියන profit target එකට. එතකොට ඒකේ බලන්න profit target එක ඕගලන්ට දීලා තියෙනවා 105ක profit target එකක් තමයි තියෙන්නේ. ඒතර මෙතන මේ දෙකක් දාලා තියෙන්නේ ඒගොල්ලන්ගේ step 1 එකත් එක්ක. ඊට පස්සේ drawdown එක දීලා තියෙනවා. එතනදිත් drawdown එක ඩොලර් 800ක drawdown එකක් තියෙනවා. සහ daily drawdown එක ඩොලර් 400ක් තියෙනවා. ඒතර පොඩි වෙනස්කම් step 1 එකත් එක්ක 2 එක සැසඳුවාම අනිවාර්යෙන් දෙනවා. ඉතින් ඒවා ට්‍රේඩ් කරද්දී අනිවාර්යයෙන් ඔයගොල්ලෝ අවධානයෙන් ඉන්න ඕන. දැන් ඔයගොල්ලෝ ඩෑෂ්බෝඩ් එකට ගියාම නම් ඕක හැමදේම ක්ලියර්ලි බලා ගන්න පුළුවන්. හරි, එතකොට මේක තමයි normally standard එකේ step 1 සහ step 2 වල තියෙන කතන්දර. එතකොට මේක ටිකක් අර FTMO වලට වඩා ටිකක් අර the funded next වගේ වලට ටිකක් සමානව යන්නේ. ඒතර මේකේ කොයි තැනකවත් හැබැයි දාලා නැහැ ඒගොල්ලන්ගේ leverage එක කොච්චරද කියලා. ඒ නිසා මම chat එකේ ඒගොල්ලන්ගෙන් ඇහුවා leverage එක කීයද කියලා. මෙතන දාලා නැති නිසා සාමාන්‍යයෙන් අනිත් අපි review කරපු අනිත් accounts වර්ගවල leverage එක දාලා තිබුණා. ඒ නමුත් මේකේ දාලා නැහැ. ඔයගලන්ට මම වීඩියෝස් දානම් කලින් ඒවා මේ උඩ links දාන්නම්. ඒ හරහා ගිහලා බලන්න පුළුවන්. කලින් review කරපු ඒවා. එතකොට මේකෙදි leverage එක දාලා නැහැ ඒගොල්ලෝ. ඒ නිසා මම ඇහුවා. එතකොට ඇහුවාම කිව්වේ forex වල 1:75. ඒ කියන්නේ එකට 75 කියන leverage එක තමයි forex වලට දීලා තියෙන්නේ. commodities වලට දීලා තියෙනවා එකට 20 කියන leverage එක. crypto වලට එකට 20 දීලා තියෙනවා. indices වලට එකට 5 දීලා තියෙනවා. එතකොට දැන් අපි සාමාන්‍ය forex වලටනේ කතා කරන්නේ. එතකොට forex වලට බැලුවොත් එකට 75 තමයි ඒගොල්ලෝ leverage එක issue කරලා තියෙන්නේ. නමුත් FTM වල බැලුවොත් එකට 100 තියෙනවා 1:100 තියෙනවා. එතකොට funded next වලත් අපිට මතකයි ඒකෙත් 1:100 තිබුණා. එතන මතක විදියට මම මේ කිව්වේ මොන හරි ගැටලුවක් තිබුණොත් එතන ඒක පොඩ්ඩක් බලන්න. හරි, නැත්නම් වීඩියෝ එක නැවත බලන්න පුළුවන්. අනිත් එක තමයි අපේ Telegram channel වලට join වෙන්න link එක තියෙනවා description එකේ. ඕනම වෙලාවක Telegram channel වලට join වෙලා මාව contact කරගන්න පුළුවන්. හරි, ඊට පස්සේ බලන්න මේකේ තියෙනවා මේ තව විස්තර වගේක් දාලා තියෙනවා. එතකොට මෙතනදී join the action කියලා කියන නැවතත් ඔයගොල්ලන් Discord එකට යන්න තියෙනවා. අනිත් එක මේ Trustpilot වල තියෙන ඒගොල්ලන්ගේ reviews දාලා තියෙනවා. ඉතින් අපි reviews කියන එක ඉතින් හැම වෙලේම අපිට විශ්වාස කරන්න පුළුවන් දේවල් නෙමෙයි. හරි, අපි බලමු how it works කියලා දාලා තියෙනවා. මම හැබැයි ඊට කලින් මේකේ කතා කරේ නෑනේ pro එක ගැන. ඒ නිසා අපි pro එකක් ගැන කතා කරලා යමු. pro එකේ තියෙනවා step 1 සහ step 2 කියන එක. pro එකේ තර විදිහටම account sizes තියෙනවා. අපි ඒකේ 10k එකම බලමු. එතකොට compare කරගන්න ලේසි නිසා. එතකොට ඒගොල්ලන්ගේ profit target එක 8% step 1 වල drawdown එක ඔයගොල්ලන්ට පේනවාද? ඒකේ drawdown එක නම් වෙනසක් තියෙනවා. මම ඒ නිසා පොඩ්ඩක් අරකට එක්ක compare කරමු අපි. එතකොට ඔයගොල්ලන්ට කැමති එකක් තෝරගන්න ලේසි. ඒ නිසා මම මේකේ මේ තව tab එකක් open කරගත්තා standard වලට 10k වලට. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති ඒකේ drawdown එක 8% තියෙනවා. sorry step 1 වල drawdown එක 5% තියෙන. එතකොට ඔයගලන්ට පේනවද මේ standard එකේ තමයි 5% තියෙන drawdown එක. එතකොට මේ තියෙන pro එකේ
මේ Pro එකේ පේනවද drawdown එක 106ක් තියෙනවා. daily drawdown එක 104යි Pro එකේ. එතකොට ස්ටෑන්ඩඩ් එකේ daily drawdown එක 103. යන්න එතනදී පොඩක් drawdown වල වෙනසක් එතනදී ඔයගලන්ට පේනවා පැහැදිලි වෙනසක්. ඒ කියන්නේ එතනදී පොඩි වාසි සහගත ඒ කියන්නේ Tamanට ගැළපෙන එක තෝරගන්න පුළුවන්. ඒකට දැන් අපි ට්‍රේඩ් කරන විදිහට නම් අපිට drawdown එක ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද මම ගොඩාක් අඩුවෙන් තමයි රිස්ක් කරගෙන යන්නේ. සහ මෙන්ටර්ෂිප් වල කියලා දෙන්නෙත් මම ගොඩක් අඩුවෙන් රිස්ක් කරලා ට්‍රේඩ් කරන්න කියලා. ඒ නිසා අපිට drawdown එක ලොකු ප්‍රශ්නයක් නැහැ. නමුත් සමහර අය ඉන්නවා drawdown එක ගැන ගොඩක් සැලකිලිමත් වෙන අය. එතකොට ඔයගලන්ට පේනවද ෆී එකත් වැඩි. ඒ කියන්නේ drawdown එක වැඩි වෙනවා වශයෙන්ම ෆී එකත් වැඩි. එතකොට මතක නම් මෙතන තිබුණේ ස්ටෑන්ඩඩ් 10k වල තිබුණේ 75යි. ඒතර මේකේ තියෙනවා 125ක. ඒතර මේකේ ගාණ පොඩ්ඩක් වැඩි. ඒකට මම හැම වෙලෙම කියන ඕගලන්ට ගණන් වැඩි එක ගන්න කියන එක නෙමෙයි පුළුවන් තරම් අඩු මේකට ඉන්වෙස්ට් කරන්න කියන එකයි කියන්නේ. එතකොට මෙතනත් අපි බලමු Pro එකේදී බලන්න maximum trading days කියන එක නම් infinite දීලා තියෙන එක කොහොමත් එකයි. ඊට පස්සේ overall drawdown එකක් දීලා තියෙනවා 6% තියෙන එක trailing කියලා දීලා තියෙනවා. ඊට පස්සේ daily drawdown එක balance based කියලා තියෙනවා. අපි අන්න මෙතන චුට්ටක් check කරලා බලමු. ස්ටෑන්ඩඩ් එකේදී ඔයගලන්ට පේනවාද ඒක ඉක්වලිටි බේස් තියෙන්නේ. ඒතකොට මෙතන තියෙන්නේ බැලන්ස් බේස්. අන්න ඒ දෙකේ ලොකු වෙනසක් තියෙනවා. හරිද? ඔයගොල්ලෝ දන්නවනේ. අපි කලින් වීඩියෝස් වලදී ඕක ගැන කතා කරලා තියෙනවා. බැලන්ස් බේස් කියන්නේ මොකද්ද සහ ඉක්වලිටි බේස් කියන්නේ මොකද්ද කියලා. ඒ නිසා ඒ දෙකේ ලොකු වෙනසක් තියෙනවා කියලා පැහැදිලි. ඊට පස්සේ මිනිමම් ප්‍රොෆිට් ස්ලිප් එක මේකේ 85% අරකේ තිබුණේ 80% මට මතක. ඔව් මේකේ තියෙන්නේ 80% ස්ටෑන්ඩඩ් එකේ. එතකොට Pro එකේදී 85% තියෙනවා. pay out frequency අන්න ඒක ටිකක් මේකේ අඩුයි. ඒ කියන්නේ frequency එක අඩු කියන අපිට වාසිය කියන එකයි. දැන් frequency එක 7 days තියෙන්නේ. මේකේ තිබුණේ standard එකේ තියෙන්නේ 14 days. එතකොට ඒ කියන්නේ දවස් මේකේ සතියෙන් සතියට ගන්න පුළුවන්. Pro එකේදී සතියෙන් සතියට ඔයගලන්ට ගන්න පුළුවන් withdraws. අන්න ඒක තමයි මේකේදී compare කරාම ඔයගලන්ට පැහැදිලි වෙන්නේ. Pro එකේදී ගණන් වැඩි හින්දා ඒගොල්ලන්ගේ features වැඩි. standard එකේදී features අඩුයි ගණන් අඩු නිසා ඉතින් කොහොමත් එහෙම තමයි. හරි එතකොට ඒක එතනදී ඔයගලන්ට කැමති එකක් ඔයගොල්ලෝ බලලා තෝරගන්න. ඒක drawdown එක ගැන ගොඩාක් සැලකිලිමත් වෙන කෙනෙක් නම් ඔයගලන්ට හොඳයි. Pro එකට යන්න ඒක drawdown එක ගැන ඉච්චරක ඔයගොල්ලෝ කන්සිඩර් කරන්නේ නැති කෙනෙක් නම් ස්ටෑන්ඩඩ් එකට යන එක තමයි හොඳ. රෙකමන්ඩ් කරන්න පුළුවන් මේ විදිහට. හරි මොන දේ කරත් ඔයගොල්ලෝ ෆන්ඩ් එකක් ගන්න කලින් අනිවාර්යෙන් තමන්ගේ live account එක ට්‍රේඩ් කරලා හොඳ එක්ස්පීරියන්ස් එකක් ඇතුව කරන්න. මොකද මේක මේ එක්ස්පීරියන්ස් හදාගන්න ට්‍රේඩ් කරන තැනක් නෙමෙයි ෆන්ඩ් කියලා කියන්නේ. නැත්නම් ප්‍රොෆර්ම් කම්පැනිස් කියලා කියන්නේ එක්ස්පීරියන්ස් හදාගන්න දෙන්න තැනක් නෙමෙයි. හරි ඊට පස්සේ how it works කියලා තියෙනවා. මුලින්ම තියෙන step 1 complete කරන්න ඕනේ. ඒක තමයි පළවෙනිම දේ. එතකොට ඔයගලන්ට තියෙනවා ඒගොල්ලෝ කියනවා ඒගොල්ලන්ගේ බ්‍රෝකර් දෙනවලු පෙයාස් 400කට වඩා ඔප්ෂන්ස් ඔයගලන්ට දීලා තියෙනවලු. එතකොට ඔයගලන්ගේ first complete කරන්න ඕනේ step 1 එක. ඊට පස්සේ step 2 complete කරාම ඔයගොල්ලෝ get verified වෙනවා. එතකොට ඔයගලන්ට verify කරගන්න තියෙනවා. ඔයගලන්ගේ documents ටික මේකලට දීලා ඔයගලන් මේකේ genuinely register වෙන්න තියෙනවා. ඊට පස්සේ ඒක හැම වෙලෙම වෙන්නේ ඕනම funded company එක දෙවෙනි step එක verify කරාට පස්සේ දෙවෙනි step එකෙන් පස්සේ තමයි මේ වැඩේ වෙන්නේ. මොකද ඔයගොල්ලෝ මේකේ මොන හරි තියෙන එකක් purchase කරන්න ඔයගොල්ලන්ගේ verify කරගන්න අවශ්‍යතාවයක් ඒගොල්ලන්ට නැහැ. එතකොට ඒගොල්ලන්ගේ verify කරගන්න ඕන ඒගොල්ලන්ගේ live account එක ඔයගොල්ලන්ට දෙන දවස. ඊට පස්සේ step 3 තමයි become a funded trader. ඒ කියනවා verify කරාට පස්සේ ඔයාලට පුළුවන් funded trader කෙනෙක් විදිහට වැඩ කරන්න. එතකොට ඔයා standard තෝරගත්තා නම් ඔයාලට 80% profit එකක් ඔයගලන්ට gain කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා pro එක ගත්තා නම් 85% පුළුවන්. ඊට පස්සේ step 4 එක තමයි get paid. You can set your payout preference and withdraw at any time. You can withdraw at any time කියලා තියෙනවා. ඉතින් ඒව ගැන නම් බය වෙන්න දෙයක් නැහැ. දැන්ට නම් ඒ කිසිම ප්‍රශ්නයක් වෙලා නැහැ. ඊට පස්සේ ඔයගලන්ට පේන්න තියෙනවා මේකේ පල්ලෙහාට ගියාම මේකේ අහන common ප්‍රශ්න ගැන තියෙනවා. frequently asked questions ගැන තියෙනවා. එතකොට Maven trading කියන්නේ මොකක්ද කියන තියෙනවා. එතකොට ඒක ඕගලන්ට අවශ්‍ය නම් කියව ගන්න පුළුවන්. මෙතනදී වැදගත් දෙයක් තියෙනවා මේ Maven trading වල අර මම ඕගලන්ට කිව්වේ buyback feature එක අන්නේ buyback feature එක ගැන මෙතන පැහැදිලිව දාලා තියෙනවා. With our unique buyback feature you can be back on a funded account within a minute without taking any more challenges by following these steps. Open a support request. අනිවාර්යෙන් support request එකක් open කරන්න කියලා තියෙනවා. ඊට පස්සේ let us know if you reach the daily drawdown or maximum drawdown. ඒ කියන්නේ ඔයගොල්ලෝ මේකේ daily drawdown එක හරිය maximum drawdown එක හරිය reach කරාට පස්සේ ඔයාගේ account එක නැති වෙනවනේ. Then you can get to pay 60% of the drawdown limit your specific account has
induce and example එකක් දීලා තියෙනවා 60% of 5% daily for example කියලා දීලා තියෙනවා. එතකොට ඒකෙන් ඔයගලන්ට පැහැදිලි මේ buyback feature එක මම හිතන්නේ මේගොල්ලෝ විතරයි දෙන්නේ. මම අනිත් ඒවා තාම බලලා නැති නිසා දැන්ට බලපු ඒවාෙන් review කරපු ඒවාෙන් මේගොල්ලෝ විතරයි ওই buyback feature එක දීලා තියෙන්නේ. ඉතින් ඔයගලන්ට ඒක පාවිච්චියට ගන්න පුළුවන්. හරිද? ඒක ඔයගලන්ට වාසියක් කරගන්න පුළුවන්. එතකොට ওই ටික තමයි විශේෂයෙන් කතා කරන්න තියෙන්නේ මේක ගැන. මේක හැබැයි රටක් තියෙන කන්ට්‍රි එක බැලුවොත් ඒගොල්ලෝ දීලා තිබුණේ බ්‍රිටිෂ් වල අයිලන්ඩ්ස් වගේ දීලා තිබුණේ වර්ජින් අයිලන්ඩ්ස් දීලා තිබුණේ. එතකොට බ්‍රිටිෂ් වර්ජින් අයිලන්ඩ් දීලා තිබුණේ මේගොල්ලන්ගේ කන්ට්‍රි එක විදියට. එතකොට ඒක නම් ඉතින් ලොකු අර කන්ට්‍රි එකක් නෙමෙයි. එතනදී නම් ඔයගොල්ලෝ දැන් නම් ඉතින් ඉෂුව එකක් නැති ඉඳ ට්‍රේඩ් කරා යන්න දැන්ට රෙකමන්ඩ් කරන්න පුළුවන් මේක. ඉතින් ඔයගොල්ලෝ මතක තියාගන්න අනිවාර්යයෙන් ඔයගොල්ලෝ මේක ගන්නවා නම් මේක එකපාර බයි කරන්න යන්න එපා. අනිවාර්යෙන් පොඩ්ඩක් ඒගොල්ලන්ගේ Discord channel එකට ගිහිල්ලා, ඒ කියන්නේ join the action කියන එක හරහා Discord එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් රික්වෙස්ට් කරලා බලන්න. ඒගොල්ලන්ගේ මොන හරි තියෙනවා නම් මොනවාද ඒගොල්ලන්ගේ දෙන බෝනස් එකක් තියෙනවා නම් ඩිස්කවුන්ට් එකක් තියෙනවා නම් අන්නේ ඩිස්කවුන්ට් එක හරහා මේක බයි කරන්න කියන එක තමයි කියන්නේ. එතකොට මේ 125 වුණත් ඒක අනිවාර්යෙන් ඩිස්කවුන්ට් එකක් ආවහම අඩු වෙනවා. එතකොට අඩුවෙන් ඔයගොල්ලන්ට තවත් අඩුවෙන් ගන්න පුළුවන්. කවුරු හරි 2000 account එකක් වගේ ගන්නවා නම් ඩොලර් ස්ටෑන්ඩඩ් එක වෙන්නේ මට මතකද ඩොලර් 30යි ප්‍රෝ එක දෙන්නේ 55. එතකොට ඒකත් අපිට අඩු කරලා ගන්න පුළුවන් මේක හරහා ගියොත්. එතකොට ওই ටික තමයි තියෙන්නේ. ඊට පස්සේ මම මේකේ account එකක් open කරන හැටි කතා කරන්න. මේකේ අනිත් එක ඔයගලන්ට account එකක් buy කරනවා නම් දැන්ට මම කියන buy කරන හැටි මම step by step කියලා දෙන්නම් ඊළඟ වීඩියෝ එකකින්. නමුත් මෙතනදී මතක් කරන්න මේක buy කරනවා ඔයගලන්ට credit card එකක් හෝ ඔයගලන්ට ක්‍රිප්ටෝ හරහා මේක buy කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගලන්ට මේකේ withdraw ගන්නවා නම් deal account එක හරිය එහෙම නැත්නම් ඔයගලන්ගේ ක්‍රිප්ටෝ wallet එකට හරිය ගන්න පුළුවන් withdraw එක. ඒ නිසා withdraw වලට ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. දැන්ට නම් ගැටලුවක් ඇති වෙලා නැහැ. එතකොට ඒ නිසා මේක දැන්ට ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් 100 accounts වර්ගයක්. හරි. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඊටු ටික සාකච්ඡා කරමු.